WOP වල පොලිමෝර්ෆිසම් වලට එන්න ඕන කරන පොඩි කෑල්ලක් තමයි මෙතඩ් ඕවර්රයිඩින් කියන්නේ. රයිට් එතකොට බලමු මොකද්ද මේ මෙතඩ් ඕවර්රයිඩින් කියන්නේ කියලා. අපි මෙතඩ් ඕවර්ලෝඩින් ගැන කතා කළා. ඕවර්රයිඩින් ගැන තමයි දැන් කතා කරන්න යන්නේ. මේක එකලං යන වචන දෙයක් වුණාට සම්පූර්ණ වෙනස් වැඩ දෙයක් තමයි කරන්නේ. මෙතඩ් ඕවර්රයිඩින් කියන්නේ මම මේකෙන් ඔයාලට පැහැදිලි කරන්නම්. මේකේ තියෙන සබ් ක්ලාස් එකක් සුපර් ක්ලාස් එකක්. රයිට්. එතකොට මේ තියෙන්නේ සුපර් ක්ලාස් එක මේ තියෙන්නේ සබ් ක්ලාස් එක. රයිට් මේක ගැන ඔයගොල්ලෝ දැනගත්තනේ ඉන්හෙරිටන්ස් වීඩියෝ ක්ලිප් එක බලුවා නම් ඔයගොල්ලෝ මේක ගැන දැනනම දන්නවා. එතකොට මේ සුපර් ක්ලාස් එක එතකොට මේකේ තියෙන ඔක්කොම මේක ඇතුලේ තියෙනවා. මේක ඉන්හෙරිට් කරලා තියෙන්නේ සුපර් ක්ලාස් එක ඇතුලේ තියෙනවානේ මෙතඩ් එකක් මෙතඩ් 1 කියලා. එතකොට ඒකේ බොඩි එකක් තියෙනවා. මේ මෙතඩ් එකේ මොනවා හරි කරන ටාස්ක් එකක් තියෙනවා. ඊට පස්සේ සබ් ක්ලාස් එකට ඇවිල්ලා අපි මෙන්න මේ සුපර් ක්ලාස් එකේ මෙතඩ් එක සබ් ක්ලාස් එකේදී ඕවර්රයිඩ් කරලා තියෙනවා. ඒ කියන්නේ මෙතඩ් එකේ බොඩි එක වෙනස් කරලා තියෙනවා. රයිට්. එකම මෙතඩ් එක එකම නමින් තියෙන මේ මෙතඩ් එක එකම මෙතඩ් එකේ බොඩි එක වෙනස් කරලා තියෙනවා. එතකොට මේ සුපර් ක්ලාස් එකක තියෙන මෙතඩ් එක බොඩි එක වෙනස් කරන එක සබ් ක්ලාස් එකකින් නම් මේ මෙතඩ් එකේ බොඩි එක වෙනස් කරන එක තමයි මෙතඩ් ඕවර්රයිඩින් කියලා කියන්නේ. රයිට් අපි ඒකේ ප්‍රැක්ටිකලි වෙන්නේ කොහොමද කියලා බලමු. රයිට් මම ක්ලාස් එකක් හදාගෙන තියෙනවා මේන් ක්ලාස් කියලා. මම තව ක්ලාස් එකක් හදාගන්නම් ක්ලාස් A කියලා. රයිට් ඊට පස්සේ මම තව ක්ලාස් එකක් හදාගන්නම් ක්ලාස් B කියලා. ක්ලාස් A ඇතුලේ මම මෙතඩ් එකක් හදනවා. public void m කියලා මෙතඩ් එකක් හදාගත්තා. ලේසි හින්දා ඒක තමයි මම s out එකක් දෙනවා. in class A කියලා. in class A කියලා. right මම මේ main method එක ඇතුළට එනවා. ඇවිල්ලා මම main method එක create කරනවා. main method එක ඇතුලේ මම main class එකට එනවා. ඇවිල්ලා main class එක ඇතුලේ main method එක create කරනවා. psvm dot ඒක ඇතුලේ මම object එකක් හදනවා class A ගේ a simple a තමයි මේකේ reference variable එක right a සමානයි new a නෝ object එකක් හදාගත්තා. a කියන class එකේ object එකක් හදාගත්තා. ඊට පස්සේ මම a dot ගහපු ගමන් යනවා ඒකේ ඇතුළට. ඒකේ තියෙනවා m කියන method එක. මම ඒක call කරා. right මම මේක execute කරනවා. right ඔයාලට වෙනවා in a class a. මම කලින් programming වල කියලා තියෙනවා මෙන්න මේ අපි sout එක ගන්නේ මේක මේ පටලවා ගන්න එපා. මේක ඇතුලේ මේ මොන method එක ඇතුලේ coding page කීයක් තිබ්බත් ඒක execute වෙනවාද නැද්ද කියන එක බලන්න තමයි මේ print එක ගන්න. ඒතකොට print එක එනවා නම් execute වෙනවා. print එක ආවේ නැත්නම් execute වෙන්නේ නැහැ. right ඊට පස්සේ මම class B එකේ කයින් කරමු. class B එකේ object එක හදමු. class B reference variable එක keyword එක new B object එක right B dot B ගේ ඇතුලේ මුකුත්ම නැහැ. right B dot ගැව්වට මේ තියෙන්නේ මේ වෙන කතන්දර ටික. B ඇතුලේ මුකුත්ම නැහැ. B ඇතුලේ empty නේ. ඒකින්ද මුකුත්ම පෙන්නන්නේ නැහැ. right මම දැන් කරන්නේ මම මේ object එක create කරපු කයින් කරන්න. class B එක ඇතුළට මේ class A ව ගෙනත් දානවා. ඒ කියන්නේ class A ව inherit කරනවා B ට දානවා. හරි? ඒ කියන්නේ class B inherit කරනවා class A එකෙන්. ඒතකොට class B extend A. right class B extend A. දැන් මම class B ගේ object එකක් හදනවා. B keyword එක footer new keyword එක B right B dot ඔන්න දැන් තියෙනවා අපිට method එකක් class B ගේ extend කරාට පස්සේ right මම දැන් එන්නේ ඒක execute කරන්න. ඔන්න බලන්න අපිට print එක ආවා in class A කියන එක. ඒ කියන්නේ class A ගේ තිබ්බ method එක class B extend කරාට පස්සේ අපි class B ගේ object එකක් හදලා අපිට පුළුවන් වුණා class B එකේ object එකෙන් මෙන්න මේ method එක call කරන්න. ඒ කියන්නේ class B ඇතුලේ මුකුත්ම නැහැ empty right. ඒ වුණාට අපිට මේ method එක call කරන්න පුළුවන් වුණා. මොකද class B extend වෙලා තිබේ class A එකෙන් right. මොනවද මම කරන්න යන්නේ දැන් තමයි method එක override කරන්න පටන් ගන්න. right ඊට පස්සේ මම මෙතන ලියනවා
මේ මෙතඩ් එකම මම මෙතන පේස්ට් කරනවා. මම පේස්ට් කරපුවා මෙතන රතු පාට ඊතලයක් එක්ක පොඩි රවුමක් ආවා. ඒ කියන්නේ මෙතඩ් එක ඕවර්රයිඩ් කරලා තියෙනවා. රයිට්. එතකොට දැන් මේ මෙතඩ් එක ඕවර්රයිඩ් කරනවා කිව්වේ මම බොඩි එක වෙනස් කරනවා කියන එකනේ. දැන් මේ එකම බොඩි එකනේ තියෙන්නේ. මෙතන print වෙන්නේ class A කියලාමයි. රයිට්. මේ S out එක තියාගෙන මම තව S out එකක් දාන්නම්. උකට තේරෙනවා. right. ඊට පස්සේ මම දෙනවා මේකේ now in subclass this is override. right. ඊළඟ මම මේක කමෙන්ට් කරනවා. එතකොට මෙතන එක override වෙලා තියෙනවා. right. දැන් මම මෙතනදී කෝල් කරන්නේ එකම මෙතඩ් එක. right. මේ කලින් කෝල් කරපු මෙතඩ් එක තියෙන මේකින් කලින් ආපු print එක එකම මෙතඩ් එකට කෝල් කරලා තියෙන ඔබ්ජෙක්ට් එකේ මම දැන් මේක කෝල් කරනවා නැවත එක්සිකියුට් කරනවා. එතකොට now in subclass insert right. ඒ කියන්නේ දැන් මේක override වෙලා තියෙනවා. right. එතකොට method overriding කියන්නේ මේ inherit කරපු class එක තියෙන method එක super class එකේ තියෙන method අපි sub class එකේ ඉඳන් method එකේ body එක වෙනස් කරන එක තමයි method overriding කියන්නේ. right. ඒවා හරියම සරලයි. සරලත් නේ. okay next video ගමු. thank you. It's caught in the crossfire. It's caught in the crossfire.